හෙලෝ සුබදසක් හැමෝටම ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා KD ජයකොඩ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද මුලින් ඉඳන් පොතක් හදන්නේ කොහොමද හරියට කියන එක. ඉතින් පොතක් හදනවා කියන එක එච්චර ලොකු වැඩක් නෙමෙයි කියලා හිතෙන්න පුළුවන්. හැබැයි කොහොමද අපි හරි විදිහට පොතක් හදන්නේ කිව්වොත් එහෙම ඒක ඇත්තටම ලොකු වැඩක්. මොකද අපි හරියට පියවරෙන් පියවර දන්නේ නැතුව ඒ දේ කරන්න ගත්තොත් එහෙම අන්තිමට පිටු 20 30 40 50 ටයිප් කරා අපි. හැබැයි අන්තිමට ටයිප් කරාට පස්සේ ඕගොල්ලන්ට වෙන්නේ ඒ පිටු 50ෙන්ම ටයිප් කරන්න දාපු ඒ එෆර්ට් එක සම්පූර්ණ වතුර දැම්මා වගේ අවස්ථාවකට යන්න. ඒ මොකද ඔයාට ඒ පොතට අවශ්‍ය ෆෝමැටින්ග්ස් ටික හරියට වෙලා නැති වෙලා හින්දා වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර වෙලාවට ඔයාට පේජ් නම්බර්ස් දාන්න මතක වෙලා. ඉතින් සමහරට ඔයා ඒව දන්නේ නැතුව ඇති. හරි සමහරට ඔයා දන්නා වුණත් ඒව කරගන්න ගියාම අවසානයේදී කරන්න ගියාම පොඩි පොඩි ගැටලු මතුවෙනවා ඇති. ඉතින් ඒකින්ද මෙන්න මේ දේවල් වල ප්‍රශ්න නැතුව කොහොමද හරි විදියට මුලින්ම පොතේ ෆෝමැට් එක හදාගෙන ඊට පස්සේ කොහොමද අපි කන්ටෙන්ට් එක එන අය අදාළ තැනට දාන්නේ කොහොමද කියන එක තමයි මෙතෙන්ද කියලා දෙන්නේ. අනේ ඉතින් මේක ඔස්සේ ගොඩක් වැදගත් වෙයි හැමෝටම විශේෂම කැම්පස් යනවා නම් ඔයගොල්ලෝ ඒ වගේම තමයි ජොබ් එකක් කරන කෙනෙක් නම් අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඒක ඔයා මැනේජරල් ලෙවල් එකේද මොන ලෙවල් එකේද අදාළ වෙන්නේ නැහැ. ඉතින් ඔයාට මෙන්න මේ පොත හදන ක්‍රමය දැනගන්න එක ඉස්සරහදී ලොකු වැලියු ඇඩිෂන් එකක් වේවි. ඉතින් KD ජයකොඩ YouTube channel එකෙන් හැමදෙස්සම වැලියු ඇඩිෂන්ස් තමයි අපි කියලා දෙන්නේ. එහෙනම් තවත් වැලියු ඇඩිෂන්ස් ඔයගොල්ලෝ ඉගෙන ගන්න කැමති නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා අපිව channel එක subscribe කරන්න. හරි. එහෙනම් අපි බලමු කොහොමද මේ පොත හදන වැඩේ පටන් ගන්න කියලා. ඉතින් number 1 ඕගලන්ට මුලින්ම ෆෝල්ඩර් ලොකේෂන් එකක් තියෙන්න ඕනේ. ඉතින් මම තෝරගන්නේ මගේ ඩෙස්ක්ටොප් එකේ let's make a book කියලා ෆෝල්ඩර් එකක්. ඉතින් ඕගලන්ට පුළුවන් ඕගොල්ලෝ කැමති තැනක් තෝරගන්න කිසි ගැටලුවක් නැහැ. ඉතින් මම මේ let's make a book කියන ෆෝල්ඩර් එක ඇතුලේ මම මුලින්ම right click කරලා පොතක් විදියට පොතක් හදන්නදී අපි පාවිච්චි කරන්නේ Word document එකක් කියලානේ. ඉතින් මෙන්න මේ Microsoft Word document right click කරා ඊට පස්සේ new ගිහිල්ලා Microsoft Word document කියන එක මම ක්ලික් කරනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ දැන්ටමත් මේ save as ඒ වගේම තමයි right click කරලා මේ new ගිහිල්ලා මේ ගන්න දේ සහ extensions ගැන යම්කිසි අවබෝධයක් ඇති කියලා මමට මතක විදිහට මම කලින් වීඩියෝස් දෙකක් වගේ ඒ සම්බන්ධවත් කරා. පොඩ්ඩක් පිටිපස්සට ගිහලා බලන්න මම පුළුවන් වුණොත් link එක දාන්න. හරි. මොකද මේක ලොකුවටම basics ගැන කියලා දෙන්න දෙයක් නෙමෙයි. හේතුව මේක පොත හදන පැත්ත අපි පොඩ්ඩක් focus කරලා කරන හින්දා. ඉතින් මේ වීඩියෝ එක කොටස් කිහිපයකට කැඩේවි. නමුත් ඔයගොල්ලෝ හරි විදියට මේ දේවල් ටික ඉගෙන ගනිවි කියලා බලාපොරොත්තු වෙන තමයි ඒක වීඩියෝස් ටික අපි යම්කිසි ෆ්ලෝ එකකට කඩන්නේ. හරි. ඕකේ. ඉතින් කොහොම හරි මෙන්න මේ පොත හදන වැඩේදී අපි ගත්ත මේ new Microsoft Word document එක මම project කියලා name කරගන්නවා. ඉතින් project.docx තියෙන හේතුව මෙන්න මෙතන extensions enable වෙලා තියෙන. ඉතින් Windows 11 වල නම් මෙන්න මේකේ show කියලා තියෙනවා. මෙන්න මේකේ file name extensions කියන එක ටික එක අයින් කරලා පස්සේ මට මේ project කියන එක ළමයි අයින් කරගන්න පුළුවන්. sorry .docx කියන එක අයින් කරගන්න පුළුවන්. ඉතින් මම ඒක ගොඩක් වෙලාවට දාන් ඉන්නේ මොකද මම programming එහෙම වැඩ කරද්දී මට මේ extension එක ගොඩක් වෙලාවට අවශ්‍ය වෙන හින්දා. ඉතින් ඒක ඕගොල්ලෝ දානවද නැත්නම් දාගෙන ඉන්නවද නැද්ද කියන එක ඒක ඕගොල්ලෝ decide කරන්න. හරි. ඉතින් අවුන් අපේ focus එකට ආය යනවා. මම මෙන්න මේ project.docx කියන එක double click කරලා open කරනවා. හරි. ඉතින් open වුණාට පස්සේ අපිට මේන Word document එක තුල හරිද මේ Word document එකේදී මුලින්ම ඔන්න එක එක messages එන්න පුළුවන් මම කිව්වා වගේ මගෙත් ඔන්න ආවා ඉතින් අපි හොඳ ළමයින් ඉතින් හොඳ versions තමයි පාවිච්චි කරන්නේ ඇත්ත versions ඒකින්ද තමයි මේ message එක එන්නේ ඉතින් මට කියනවා තවත් ඇත්ත version එකක් දාගන්න කියලා වෙන මොකුත් නෙමෙයි හරි ඒක මම කිව්ව දේ තේරෙන්නේ නැති කියලා හිතනවා හරි ඕකේ කොහොම හරි මෙන්න මේ Word document එක plain document එකක් නේ අපිට තියෙන එක පිටුවයි එක පිටුව අපිට පුළුවන් මෙන්න මේ zoom out කරලා ඒ තියෙන පිටුව බලා ගන්න. සහ zoom in කරලා බලා ගන්න. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති. මේ පිටුව ගත්තාම ඇත්තටම සාමාන්‍යයෙන් A4 එකක් වගේ නැත්තම් අපි predict කරන්න ගොඩක් වෙලාට A4 වලනේ ළමයි. හරිද? ඒ කියන්නේ හිතන්න මෙහෙම දෙයක්. අපි පොතක් print කරද්දී A4 වල print කරනවා. A3 කොළ තියෙනවා, A5 කොළ තියෙනවා. නමුත් අපි ගොඩක් වෙලාට use කරන මොනවද? A4. ඉතින් මේ A4 කොළයක් කියලා හිතලා තමයි අපි මෙතන ටයිප් කරන්න පටන් ගන්න. ඇත්තටම මේක A4 කොලයක්ද? නැහැ. ඕගොල්ලෝ මුලින්ම Word document එකක් open කරගත්ත ගමන් යන්න ඕන තැන තමයි මෙන්න මේ layout එක. layout එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා size කියලා එකක්. ඒ size එකේ මෙන්න මෙතන බලන්න තේරලා තියෙන්නේ මොකද්ද? letter කියන එක. ඒ කියන්නේ US වල පාවිච්චි කරන standard size එක letter විදිහට තියෙන්නේ. ඉතින් ඒකෙන් හින්දා තමයි ඒගොල්ලෝ letter විදිහට මෙතන
මේකේ අපිට වර්ඩ් වලත් එවන්නේ. ඉතින් මේ ඩිෆෝල්ට් එක අපිට වෙනස් කරගන්න පුළුවන්. මම ඒවා ඉස්සරහට කියා දෙන්නම් ඕගලන්ට. නමුත් දැනට අපි මෙන්න මෙතනින් A4 තෝරන්න ඕනේ. නැත්තම් එහෙම පොඩි පොඩි ජරස් බරස් ටිකක් වෙන්න පුළුවන්. මොකද හේතුව print එක ගද්දි. ඒ කියන්නේ අපි මෙන්න මෙච්චරක් ගානට තමයි ලියලා තින්නේ. හැබැයි ඕක ලෙටර් එක A4 විදිහට හැරවිලා එද්දි printerෙන් තව පොඩක් ළඟට වෙලා නැත්තම් compress වෙලා තමයි අපිට එන්නේ. ඉතින් ඒකින්ද චූරි චේන්ජස් අපි හිතන්නේ නැතුවට වෙන්න පුළුවන් මේ පොත ඔක්කොම හදලා අන්තිමට print එක ගද්දි. ඒකයි කියන්නේ හරි ස්ටෑන්ඩඩ්ස් වලට අපි යන්න ඕනේ කියලා. ඉතින් A4 අනිවාර්යෙන් තෝරන්න. A4 තේරුවට පස්සේ ඔයගලන්ට පේන්න චූටි වෙනසක් වුණා. හරිද? මං ආයෙ පොඩ්ඩක් සයිස් එකට ගිහිල්ලා මෙන්න මෙතන ලෙටර් දීලා බලන්නම්. අන්න පොඩි වෙනසක් වුණා නේද? හරිද? ඉතින් A4 තේරුවාම අන්න චූටි වෙනසක් වුණා. හරි. ඉතින් ඕගොල්ලන්ට බලන්න උතන් තව පොඩ්ඩක් ඇනලයිස් කරන්න ඕන නම් මෙන්න මේ A4 එකේ අර තියෙනවා සයිස් එකක් 8.27. හරිද? එතකොට හැබැයි ලෙටර් එකේ තියෙන 8.5. එතකොට ලෙටර් එකද දිග වැඩි නැත්නම් A4 එකද? ලෙටර් එක තමයි දිග වැඩි. දිග ඒ කියන්නේ width එක වැඩි. height එකෙන් වැඩි ගත්තොත් කවුද ගත්තොත් එහෙම A4 එක height එකෙන් වැඩි. ඉතින් ඒ කියන්නේ යම්කිසි වෙනසක් තියෙනවා. අපිට මේ වෙනස බල බල ඉන්නවට වඩා ලේසි අපි මෙන්න මේක size එක A4 දාන්න ඕන කියලා මුලින්ම ඉගෙන ගත්තට පස්සේ. හරි. ඊට පස්සේ අපි අනිවාර්යෙන් ඔළුවේ තියාගත්ත යුතු දේ තමයි මෙන්න මේ margins කියන දේ. ඉතින් margins කියන දේ අපි ගත්තාම මේ normal margin එක තමයි ගොඩක් වෙලාවට මේකේ තේරිලා තියෙන්නේ. සහ අංගල කියන margin type එක. ඉතින් මේ margin එක normal නැතුව මම custom margin ගිහිල්ලා ළමයි මෙන්න මෙතන උඩ top එකට top කියන්නේ උඩ bottom කියන්නේ යට සහ left කියන්නේ වම සහ right කියන්නේ දකුණ. ඉතින් මම මේ top left bottom right කියන හතරට මම දෙනවා 0.8 ගානේ. 0.8 ගානේ. 0.8 වල 0.8 විතරක් දශම තිත තිබ්බා 8.8. ඔන්න විදිහට ටයිප් කරලා මම ඕකේ කරනවා. බලන්න ඕකේ කරද්දි ඕගලන්ට පේනේවි මෙන්න මෙතන අර තිබ්බ කර්සර් එක යම් කිසි විදිහකින් පොඩ්ඩක් උඩට සහ වමට ගියා කියලා. ඇයි ඒ මාජින් එක කියන්නේ වටේ තියෙන ඉඩ ප්‍රමාණය. ඕගලන්ට පේනවා මේ යම් කිසි ඉඩ ප්‍රමාණයක් අපි ටයිප් කරන්න පටන් ගත්තොත් ඔතන ඉඳන් ටයිප් වෙන්නේ. ඉතින් ඔන්න ඔය ඉඩ ප්‍රමාණයට කියනවා අපි මාජින් එක කියලා. ඉතින් මේ මාජින් එක යම් කිසි ප්‍රමාණයකට කලින් තිබ්බ එක අඟල් එක කියන ගානෙන්. හැබැයි දැන් තියෙන කීයද ළමයි? ඔන්න ඔතන අඟල් 0.8. ඉතින් ඕගලන්ට ඔතන අඟල් බලාගන්න බැරි නම් හරිද මම එකත් කියා දෙන්නම් ඇඩිෂනලි බෝනස් ටිප් එකක් විදියට මෙන්න මේකේ ෆයිල් ගිහිල්ලා ඔප්ෂන්ස් වලට යන්න. ෆයිල් ගිහිල්ලා ඔප්ෂන්ස් වලට යන්න. ඔප්ෂන්ස් වලට ගියාට පස්සේ ඕගලන්ට පුළුවන් මෙන්න මේ ඇඩ්වාන්ස් එකේ චුට්ටක් යටටම ගිහිල්ලා බලන්න මෙන්න මෙතන තියෙනවා show measurements in units of කියලා තෝරන්න තැන. show measurements in units of කියලා තෝරන්න තැන. අන්න එතනින් ඔයාලට inches දීලා ඇප්ලයි කරලා නැත්නම් සබ්මිට් කරගත්තට පස්සේ ඕකේ කරගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් අන්න අතන ඉන්චස් වලින් දකින්න. හරිද? ඉතින් ඒ වගේ පොඩි දේවල් වෙන්න පුළුවන්. මොකද ඔයා ඉන්ස්ටෝල් කරලා තියෙන version එක මත සහ ගොඩක් දේවල් මත මෙන්න මෙතන ඒ පෙන්නන විදිහ වෙනස් වෙන්න පුළුවන්. හරි. ඉතින් අපි margin එක ගැන දැන් ඉගෙන ගත්තා. එතකොට ඔන්න page size එක වෙනස් කරලා ළමයි margin එක වෙනස් කරා. හරි. තව දෙයක්. මේ අපි හදන්න මොකද්ද? පොතක්. ඉතින් පොතක් හදද්දී මෙන්න මේ මාජින් එක දැන් හතර පැත්තටම සමානයි කියලා අපි දන්නවා. හතර පැත්තටම සමානයි. හැබැයි ඔයගොල්ලෝ දන්නවා මේ පොතක් ගත්ති ළමයි උදාහරණයක් හිතන්නකෝ මං ගාව දැන් පොතක් නැහැ. හරි ඉතින් මම සාමාන්‍යයෙන් පොත් බලන කෙනෙකුත් නෙමෙයි. ඇත්තටම මං ගාව දැනුත් නැහැ. නමුත් කියන්නේ කියවනවා පොත් කියවනවා. නමුත් ඩිජිටල් බුක්ස්. හරිද? පෝස්ට් කාමරේ නෙමෙයි. නමුත් කතාව ඒකයි ඇත්ත. හරි. මේ මෙන්න මේක හිතන්නකෝ. හරි. මෙතන තියෙනම් කොළ හතරක් වගේ මං මේ print ගත්ත පේපර් එකක් තියෙන්නේ. හරිද? මේ චුට්ටක් මං හිතන්නේ රිෆ්ලෙක්ට් වෙනවා වගේ මේකට. anyways කොහොම හරි මෙන්න මෙතන මේ පොතක් කියලා හිතන්නකෝ. මේ පොතේ මෙන්න මෙතනින් අපි කියන්නේ බයින් කරනවා කියලා කියන්නේ ළමයි. හරිද? මෙන්න බයින් කරන්න ගොඩක් වෙලාට එක්ක වම් පැත්තෙන් එක්ක උඩින් නේද? හරිද? එක්ක වමින් එක්ක උඩින්. එතකොට මේ වම් පැත්තෙන් බයින් කරොත් එහෙම මේ වමට අපි පොඩ්ඩක් වැඩියෙන් තියන්න ඕන මාජින් එක. ඇයි මේ මාජින් එක වැඩියෙන් තිබ්බැතොත් එහෙම හිතන්න මෙතනින් බයින් කරා කියලා. හරිද? මෙතනින් බයින් කරලා මෙහෙම පොත හරවද්දී අපිට පේන අකුරු ප්‍රමාණය හරිද? පොඩක් කැපිලා තියෙන්න පුළුවන්. අර මාජින් එක එක සමානව තිබ්බොත්. දැන් 0.8 වගේ තිබ්බොත් නම් ළමයි පිටු 10කට ඉස්සර කරලා උලක් නැති වෙයි. ඒක මට ඇත්තම කියන්න බෑ. මොකද මගේ ලොකු එක්ස්පීරියන්ස් එකක් ඒ පැත්තෙන් නැහැ. ඉතින් මම මොකද print shop එකක වැඩ කළා නැහැ. ඉතින් කොහොම හරි නමුත් මට මතකයි සාමාන්‍ය සදද්දි ඔය දේ මට වුණා. ඉතින් සාමාන්‍ය 0.67 වගේ තියද්දි පොඩ්ඩක් අපහසු වෙනවා. අපිට බයින්ඩ් එක කරද්දි විශේෂයෙන්ම අර මේ අලවන බයින්ඩ් එක කරද්දි. ඒක හින්දා ඔයගලන්ට වෙනවා. මොකද්ද? මෙන්න මේ මාජින් එකට අමතරව අර වම් පැත්තෙන් නැත්තම් ඒ බයින් කරන පැත්ත එක්ක වම එක්ක උඩ. අන්න ඒ පැත්තට
පොඩි ගට එකක් අන්න මොකද කියන්නේ ගට එකක් අපිට දෙන්න වෙනවා. ගට එක කියලා මීන් කරන්නේ මෙන්න මේක. මම මේ ගට එකට ගොඩක් වෙලාට මම නම් පාවිච්චි කරන්නේ 0.3. හැබැයි මේක නම් ස්ටෑන්ඩඩ් අගයක් නෙමෙයි. නමුත් ඔයාට print shop එකෙන් හරි නැත්නම් ඒ අදාළ තැනින් එහෙම තවගේ එක්ස්පීරියන්ස් එකකින් ඔයාට හිතා ගන්න පුළුවන් මම 0.3 දෙනවද 0.2 දෙනවද 0.1 දෙනවද කියන එක. හරි. ඉතින් මම සාමාන්‍යයෙන් 0.3 දීලා මෙන්න මේ ගට පොසිෂන් එක කියන්නේ ළමයි ඔයාට මොන පැත්තටද මේ ගට එක දෙන්න ඕනේ. ඒ කියන්නේ මේ පොත බයින් කරන්නේ මොන පැත්තෙන්ද? left ද නැත්නම් top ද? ඉතින් right එකෙන් අපි බයින් කරන්නේ නැහැ ළමයි සාමාන්‍යයෙන්. down අපි bottom එකෙන් බයින් කරන්නේත් නැහැ. ඉතින් ඒකයි මෙතන මේ දේවල් දෙක නැත්තේ. ඉතින් left එක තමයි ගොඩක් වෙලාට අපි පාවිච්චි කරන්නේ. ඔන්න මම left එකට දුන්නා 0.3ක් මොනවාද අංගල් දීලා මම මොකද කරන්නේ? okay කරනවා. ඉතින් okay කරලා පස්සේ ඔයගලන්ට පේනවා ඉතින් චුට්ටක් දකුණට ගියා. පල්ලෙහාට උන්නේ නැහැ. හැබැයි චුට්ටක් දකුණට ගියා. ඉතින් ඒ කියන්නේ අපිට දැන් අපේ පොත හදන්න නැත්නම් පොතේ පිටු ටික ගන්න පුළුවන් විදියට අපේ දේවල් ටික ලෑස්ති වෙලා තිනවා කියන එක. එහෙනම් මේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරලා මෙතනින් ඊළඟට තියෙන කොටස් ටික අපි ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු. සහ අපි මේ වගේ වීඩියෝස් මම හිතන්නේ 10ක්වත් එයි ළමයි. ඉතින් ඕගොල්ලෝ 10න් බැලුවොත් ඕගොල්ලන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා මම අනිවාර්යෙන් ඇත්තටම ගොඩක් ගැනන් කරනවා. ඉතින් ඒක හින්දා ඉගෙන ගන්න මේ පොත හදන්න සහ අහන් ඉඳලා විතරක් මදි මේක කරන්නත් ඕනේ. මුලින්ම හොඳට බලා ගන්න. ඊට පස්සේ ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ කොහොමද මේ දේ වෙන්නේ කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක්.